Hi friends, අද අපිට ඇවිල්ලා තියෙනවා iPhone 11 එකක්. මේක කස්ටමර් පාවිච්චි කරනකොට suddenly no වෙලා තියෙන්නේ. මේක අපි මොනවද වෙලා තියෙන්නේ කියලා බලමු. බෝඩ් එක ගලවලා අපි check කරද්දී full short වෙලා තියෙන්නේ මද බෝඩ් එක. So අපි මේක perfectly හදලා පෙන්නනවා. ඕගොල්ලෝ වීඩියෝ අන්තිම වෙනකම් බලාගන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි ෆෝන් එක දැන් හදලා ඉවර වෙලා ෆෝන් එක ඔන් කරගත්තා. ඔයගොල්ලන් ගාවත් මෙන්න මේ වගේ Apple devices වල errors තියෙන phones මොන හරි Apple MacBook, iPad, iWatch මොනවා තිබ්බත් කමන්නේ අපි කතා කරලා genuinely ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්.